පස්සට ගිය වෙසක් සඳේ කිරණ නිවී අත්ම හදවත් සසලව දැමුණා ඇසුවා මිහිරි පුවත. මී ගොඩ මං සන්දියලේ විලක් කරපු පුවත නිවී ගියා ජීවිත ගණනක් නොසිතුව විලස. රොටි දන්සැල පිරී ගියේ බුදු සිත් පෙරදැරිව කාල කන්නියෙක් හන්දා නිවි ගියා හනික. අසමත් ජාතියෙක් එදා නාලාගිරි වාගේ බීලා බීලා සුර් වෙලා කළේ අපරාධේ. එකම පවුලේ හතර දෙනෙක් කෙලෙසක ඉවසන්න අයියයි මල්ලිත් දෙන්නත් යන ගියා නික්ම. මොහොතක් සිතුවා නම් මේ කාලකන්නි මිනිසා අසුන්දර කතාවම සුන්දර වන්නට තිබුණා. හඬා වැටෙයි හිත මිතුරන් දැනගෙන ඒ පුවත නොසිතුව ලෙස හැඬෙව්වා රටම අනේ දින. මෙවැනි ක්‍රියා අන් අය හට පාඩමක්ම වන්න මතක හිටින දඬුවම් නම් දෙන්න තමා ඕන. නීති රීති හරි විදියට ගොනු කරලා හනික දෙන්න ඕන දඬුවම නම් දෙන්න තමා ඕන. තුවාල වූ සියලු දෙනා අට සුවපත් වේවා ත්‍රිවිධ රත්නයේ බලයෙන් ඉක්මන් සුව වේවා. පතමි නිවන් සුව මිය ගිය සියලු දෙනා හටම පැතුම් පතමි මෙවන් අකල් දේ මතු නොම වන්න. පැතුම් පතමි මෙවන් අකල් දේ මතු නොම වන්න. පතමි නිවන් සුව මිය ගිය සියලු දෙනා හටම..